ආයුබෝවන් හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ අල බත් එකක්. මේක ඉක්මනින්ම පහසුවෙන්ම හදාගන්න පුළුවන් බත් එකක්. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. හාල් ග්‍රෑම් 500කින් බත් උයාගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ අල ගෙඩි 3ක් කොටු හැඩයට කපාගෙන තියෙනවා. කහ කුඩු තේ හැඳි 1යි, 3-5 මේස හැඳි 1යි, මිරිස් කුඩු මේස හැඳි 1යි, රම්පි කැබලි කීපයක්, කරපිංචා හීනියට කපාගෙන තියෙනවා, සූදුරු තේ හැඳි කාලයි, අම්මිරිස් කරලක් හීනියට කපාගෙන තියෙනවා. මේකෙදි අපි ඉඟුරු, සුදු ලූණු, කරාඹු නැටි, එනසල් තලාගෙන අරන් තියෙනවා. ගම්මිරිස් කුඩු මේස හැඳි 1යි, ලුණු කුඩු මේස හැඳි 1යි, සාමාන්‍ය ප්‍රමාණයේ ලූණු ගෙඩියක් කොටු හැඩයට කපාගෙන තියෙනවා. මුලින්ම අපි තාච්චියක් ලිපේ තියලා පොල් තෙල් එකතු කරනවා. පොල් තෙල් ටික රත් වීගෙන එනකොට හීනියට කපාගත් අල කැබලි ටික එකතු කරනවා. අල ටික හොඳට රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන. දැන් අපි ඉඟුරු, සුදු ලූණු, කරාඹු නැටි, එනසල් පේස්ට් එකත් එකතු කරනවා. දැන් අපි රම්පේ, කරපිංචා, සූදුරු, අමු මිරිස් එකතු කරලා හොඳට බෙද ගන්නවා. මේ වෙලාවෙදි තමයි අපි බීලුණු ටික එකතු කරන්නේ. මේ වෙලාවෙදි තමයි අපි ලුණු කුඩු එකතු කරන්නේ. දැන් සියල්ල එකට මිශ්‍ර කරනවා. දැන් අපි මිරිස් කුඩු, කහ කුඩු, 3-5 කුඩු ටිකත් එකතු කරනවා. දැන් ගම්මිරිස් කුඩු ටිකත් එකතු කරනවා. සියල්ල හොඳට මිශ්‍ර වුණාට පස්සේ බත් ටික එකතු කරනවා. දැන් අපි මිශ්‍රණයත් එක්ක හොඳට බත් ටික මික්ස් කරගන්න ඕනේ. මේ බත් එක අපිට ඉක්මනින් හා පහසුවෙන් හදාගන්න පුළුවන්. මේ සඳහා අපිට වෙනත් කරියක් හදාගන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. මේ බත් එක අපිට 5 දෙනෙක් එක්ක ෂෙයා කරගෙන කන්න පුළුවන්. මෙන්න මේ ගානට එනකන් අපි බත් එක හොඳට මික්ස් කරගන්න ඕන. ඔන්න දැන් අපි අල බත් එක හදලා ඉවරයි. ඔයාලත් මේ වගේ අල බත් එකක් හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් තවත් වීඩියෝවකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.